අවංක කමින්නිතා ගේ දොර රැකපු සතා ඇයි අද නිසල්මන් වෙලා වෙනදට මෙහෙම නැතා නිට දුක් ගැන නොසිතා සේරම බැලුවා ඇවිදලා මගේ දරුවන් සමගින් හිතමත් වෙලා තදින් ඒ අය ගැනත් බැලුවනේ පල්ලෙක් නත් නමින් කල් ගෙව්වා නුවණින් ඇයි ඔබ අපෙන් වෙන්දුනේ කවදාවත්ම ඉතින් පිට වෙලා නෑ මේ ගෙදරින් අපි ගියේ අපේ ගමන් නුඹ හිටියාගේ රකිමින් ගෙදරට එන සේරම පිළිගත්තත් මම සතුටින් නුඹ හඬගා කිව්වා මිදෙන්න මට නපුරන් දුන් කන්නට දුන්න මිසක් නුඹට දුන්නේ නෑ පඩියක් කෑවෙත් ලැබෙන දෙයක් ඉල්ලුවේ නෑ හොඳ කෑමක් නුඹගේ ගතිගුණ ගැන විමසිල්ලෙන් බැලුවා නම් හොඳ ජීවිත ගෙවන්න නුඹ දුන්නා ගුරුවරුකම් අවංක කමින්නිතා ගේ දොර රැකපු සතා ඇයි අද නිසල්මන් වෙලා වෙනදට මෙහෙම නැතා ලෙඩ දුක් ගැන නොසිතා සේරම බැලුවා ඇවිදලා වෙනදට මෙහෙම නැතා ලෙඩ දුක් ගැන නොසිතා සේරම බැලුවා ඇවිදලා කලදුන දන්න නිසා වලිගෙවන ළඟට එමින් දෙපතුල ලෙව කෑවේ වාසි පතා නොවේ එයින් නුඹ මට අකී කෝරු වෙලා ගියේ නැහනේ ගමන් නොගිගින් බැරි ගමනක් නිසා වෙන්න ගියේ ඉතින් පවුලේ කෙනෙකු ලෙසින් දිවි ඇතිතෙක් ළඟ ඉඳෙමින් නුඹ කළ සේවය නම් අමතක කළ නොහැක සිතින් මට කළ උදව්වලට ණය ගෙවන්න මගේ අතින් මතු උපදින දිනයක නුඹ අප ළඟ ඉපදීයන් අවංක කමින්නිතා ගේ දොර රැකපු සතා ඇයි අද නිසල්මන් වෙලා වෙනදට මෙහෙම නැතා ලෙඩ දුක් ගැන නොසිතා සේරම බැලුවා ඇවිදලා මගේ දරුවන් සමගින් හිතවත් වෙලා තදින් ඒ අය ගැනත් බැලුවනේ බල්ලෙක් නත් නමින් කල් ගෙව්වා නුවණින් ඇයි ඔබ අපෙන් වෙන්දුනේ බල්ලෙක් නත් නමින් කල් ගෙව්වා නුවණින් ඇයි ඔබ අපෙන් වෙන්දුනේ